අයිබෝන් අද වීඩියෝෙන් අපි කතා කරන්න යන්නේ ඇකඩමික් ලැන්ග්වේජ් එක කොහොමද අපි ඉම්ප්‍රූව් කරගන්නේ කියලා. ඔය අසයින්මන්ට් එකක් ලියනකොට නැත්නම් රිසර්ච් පේපර් එකක් ලියනකොට ඔය ලැන්ග්වේජ් එක යූස් කරන්නේ කොහොමද? මොන වගේ දේවල් වලටද ඔය ફોකස් කරන්න ඕනේ කියන එක තමයි අපි කතා කරන්න යන්නේ. සෝ මේ වීඩියෝෙන් අපි කතා කරනවා දේවල් හතරක් ගැන. අපි වීඩියෝ එක ගිහලා බලමු මොනවද කියලා. හරි. ඇකඩමික් ලැන්ග්වේජ් වල මුලින්ම අපි ફોකස් කරන්න ඕන දේ තමයි ෆෝමල් ලැන්ග්වේජ්. හැමතිස්සෙම මතක තියාගන්න ඔයගොල්ලෝ අසයින්මන්ට් එකක් ලියනකොට නැත්නම් රිසර්ච් එකක් ලියනකොට ඔයා යූස් කරන ලැන්ග්වේජ් එක ගොඩක් වෙලාවට අපි ලියන්නේ ඉංග්‍රීසි වලින්. සෝ ලියනකොට ඒ ලැන්ග්වේජ් එක ෆෝමල් වෙන්න ඕන. මේක ෆෝමල් වෙනවද කියලා ඔයා කොහොමද දනගන්නේ? ඔයා ඔළුවෙන් කල්පනා කරලා බලන්න. ඔයා කියවනකොට ඒක නිකන් කතා කරන භාෂාවෙන්ද ලියලා තියෙන්නේ කියලා. නැත්නම් කැෂුවල් ලැන්ග්වේජ් කියලා අපි කියනවා. ඔයා හිතන්න ඔයා කාටද ප්‍රසන්ට් කරනවා නම් ඔය ප්‍රසන්ටේෂන් එක ස්ටේජ් එක. එතකොට ඔයා කතා කරන භාෂාවද ඔයා මේක ලියලා තියෙන්නේ. එහෙනම් ඒක වැරදි. එහෙම නැත්නම් ඔයා කාටරි කෙනෙක්ට කතා කරනවා. යාළුවෙක්ට කතා කරන විදිහට මේක ලියලා තියෙන්නේ. එහෙනම් ඒකත් වැරදි. හැමතිස්සෙම අපි යූස් කරන්න ඕනේ ඇකඩමික් රයිටින් වල තර්ඩ් පාර්ටි ලැන්ග්වේජ් එක. තර්ඩ් පාර්ටි ලැන්ග්වේජ් එක යූස් කරනවා කියන්නේ ඔයා ෆෝමල් වෙනවා. ෆෝමල් වෙනවා කියලා කියන්නේ for example එකක් විදිහට අපි ගත්තොත් එහෙම ඔයාවට රිෆර් කරනවා නම් ඔයාගේ assignment එකේ I am going to write කියලා එහෙම ලියන්නේ නැහැ අපි. අපි හැමතිස්සෙම third party වලින් තමයි කතා කරන්නේ. third party කියන්නේ I am වෙනකොට ඔයා කියන්න පුළුවන්, ඔයාට කියන්න පුළුවන් the author of this study. ඒ වගේ. so I you we ඔය වගේ වචන අපි use කරන්නේ නැහැ. so I අපි use කරන්නේ නැත්තේ මොකද ඔයාගේ assignment එක formal language එකකින් තමයි ලියන්න ඕනේ. දැන් ඔයාලට පේන හැටි මම examples දෙකක් අරන් තියෙනවා. මේ examples දෙක එකක් formal එකක් informal. මේ sentence දෙක. එකම sentence දෙක. පළවෙනි එකේ කියන්නේ this report talks about different issues. මේකේ grammar හරි english වලයි කිසිම වැරද්දක් නැහැ. හැබැයි මේක informal. ඒ කියන්නේ මේක casual විදිහට තමයි ලියලා තියෙන්නේ. ඔයාලට පේනවා මේ වචනේ. talks about different issues. talks කියලා කියන්නේ දැන් අපි කාට කෙනෙක්ට කතා කරනකොට අපි මෙන්න මේ විදිහට තමයි කතා කරන්නේ. මේක ප්‍රශ්නයක් නෙවෙයි. හැබැයි assignments ලියනකොට ඔයගොල්ලෝ මතක තියාගන්න ඕනේ ඔයාලා ලියන්න ඕනේ formal විදියට. මෙන්න මේ තියෙන මේක තමයි හරි කරන්නේ. This report addresses. අපේනම් මේ වචනේ වෙනස් වෙච්ච විදිය. ඒ වචනේ වෙනස් වෙනකොට ඔයාගේ ලැන්ග්වේජ් එකත් නිකම්ම formal වෙනවා. ඒතර මේ වගේ වචන වලට ඒ වචන මතක තියාගන්න හැමතිස්සෙම. නිකන් issues කියලා කියන්නේ නැතුව ඔයා වේග වෙන්නේ නැතුව මොනවාද issues? economic, environmental and social issues කියලා ඔයා ලියලා තියෙනවා. හරි සිම්පල් විදියට මේ sentence එක formal විදියට අපි කන්වර්ට් කරාම පේනවා. talks එක addresses වුණා, issues එක full issues ටික ලිව්වා. මේක තුනකට ගොඩාක් තියෙනවා නම් ඔයාලට and so on කියලා දාන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නෑ. so මතක තියාගන්න හැමතිස්සෙම formal language එක third party language තමයි use කරන්න ඕනේ වගේ academic writing වල. academic writing කියලා කියන්නේ හැමතිස්සෙම මතක තියාගන්න ඔයා journal එකක් කියවනකොට. ඒ කියවනකොට ඒ journal එක ලියලා තියෙන විදිය. ඔයා කතා කරන විදිහට ඒක කවදාකවත් ලියලා නැහැ. ඒක තියෙන්නේ third party language එකේ. ඒ වගේම තමයි මේ journals තියෙන්නේ academic language එක focus කරලා. ඒතකොට ඒ academic language එක අනිවාර්යෙන් formal විදිහට තමයි තියෙන්නේ. ගොඩක් කියවන්න ඔයාලට මේ වගේ වචන ඔළුවට යනවා. වචන හසුරවන විදිය ඔළුවට යනවා. ඒකයි ජර්නල් කියවන එකේ වාසිය. මතක තියාගන්න පළවෙනි එක තමයි ඔයාගේ කන්ටෙක්ස්ට් එක ෆෝමල් විදිහට තමයි ලියන්න ඕනේ. හරි. අපේ දෙවෙනි ફોකස් කරන්න ඕන පොයින්ට් එක තමයි being objective. objective කියලා කියන්නේ මම ඒක කල්ලා තිනවා තව කොටස් දෙකකට. clarity and precision. clarity කියන්නේ ඔයාලා වචනෙම තේරෙන්නේ නැති. ඔයා කියන දේ හොඳට තේරුම් ගන්න ඕනේ ඔයාගේ assignment එක කියවන කෙනාට. for example ඔයාගේ reader මේ වගේ sentence එක. මේ sentence එක එයා මෙතනට ඇවිල්ලා කියුවට පස්සේ එයාට පොඩ්ඩක් තේරුන්නේ නැහැ. ආපහු මෙතනට ඇවිල්ලා ආපහු ඒක කියනවා. ඒ කියන්නේ දෙපාරක් ඔයාගේ sentence එක කියවනවා. ආපහු රැස් දෙක අපි පස්සට අරන් කියවන සමහරවිට තේරුන්නේ නැතුණා. එහෙම වෙනවා කියලා කියන්නේ ඔයා fail. ඔයාගේ academic language එක clarity එක මදි. ඒ කියන්නේ clear මදි. ඔයා එක්ක අමුතු වචන දාලා ලොකු වචන දාලා කම්ප්ලිකේට් කරගෙන තියෙනවා. නැත්තම් ග්‍රැමර් මොනවා හරි වරද්දගෙන තියෙනවා. සෝ එහෙම වුණාම ඔයාට ලැබෙන ලකුණු වගේ ලැන්ග්වේජ් එකේ ක්වොලිටි එක අඩු වෙනවා. ක්ලැරිටි එක මදි. හැමතිස්සෙම මතක තියාගන්න එකපාරින්ම ඔයා කියවනදී ඔලුවට යන විදිහ තමයි තියෙන්න ඕනේ. අපි ෆෝමල් ලැන්ග්වේජ් එක ફોකස් කරන ගම ක්ලැරිටි එකක් තියෙන්න ඕනේ. මතක තියාගන්න අනිවාර්යෙන් ක්ලැරිටි එක ගොඩක්ම ඉම්පෝර්ටන්ට්. මොකද රීඩර් කෙනෙක් දෙපාර තුන් පාර කියවනකොට කැමති නැහැ. ඒගොල්ලෝ කැමති නැහැ. ඒගොල්ලෝ තේරෙන්නේ නැත්නම් ඒගොල්ලෝ අතහැරලා දානවා. සෝ එහෙම වෙන්න දෙන්න එපා. දෙවෙනි එක තමයි precision.
precision කියලා කියන්නේ හරියට on point. අර නිකන් අපි වටේ යනවා කියලා කියන්නේ වටේ යන්නේ නැතුව කෙලින්ම ඔයාගේ assignment එකට අදාළ දේ ඒ sentence වල ඔයා ලියනකොට focus කරලා ලියන්න. හැමතිස්සෙම specific වෙන්න. මම කතා කරන්නේ මේක නම් එතනට කෙලින්ම point එකට ඇවිල්ලා ඒ අදාළ දේ ගැන කතා කරන්න. සමහර ස්ටුඩන්ට්ස් ඉන්නවා ඒගොල්ලෝ motivation එක නම් key element එක වචන 50යි නම් assignment එක 40ක්ම motivation එක ගැන නෙමෙයි වෙන දේවල් ගැන තියෙනවා. වචන 10යි තියෙන motivation එක ගැන sentence එකේ පොඩි පොඩි කැලි තමයි තියෙන්නේ. එහෙම කරන්න එපා. හැමතිස්සෙම be precise. ඒ කියන්නේ specific වෙලා ඔයාගේ narrow down කරන්න. පුළුවන් තරම් පටු වෙන්න ඔයාගේ focus එක තියෙන තැනට. ඔයාගේ key elements assignment එකේ key elements තියෙන දේවල් වලට පටු වෙලා ඒ ගැන දිගටම focus කරන්න පටන් ගත්ත ඉඳන් ඉවරනකම් අදාළ විදිහට ඔයාගේ assessment guideline එක follow කරන ගමන්. So precision කියන්නේ ඒක හැමතිස්සෙම ඕන දෙයකට අවධානය පුළුවන් තරම් යොමු කරන්න. හරි අපේ තුන්වෙනි පොයින්ට් එක තමයි structure and concision. structure කියලා කියන්නේ කොහොමද? ඔයාගේ sentences හරියට structure කරගන්න ඕනේ. මොනවද use කරන්න ඕන words? හරි words මොනවද? එතකොට ඒවා කොච්චර word count එක කොච්චරක් තියෙනවද එක sentence එකක? ගොඩාක් දිගට ලියනවද? ගොඩාක් කෙටියට ලියනවද? ඒක තමයි ඔයා structure and concision කියලා කියන්නේ. For example, ඔයාට කියන්න ඕන දේ පුළුවන් තරම් line දෙකකින් හරි තුනකින් හරි ඉවර කරන්න. ගොඩක් line word document එක lines තුනකට වඩා යන්න එපා. එහෙම ගියාම වෙන්නේ තේරුම් ගන්න අමාරුයි. මොකද ඒක පොඩ්ඩක් දිග වැඩි. length එක වැඩි. හැමතිස්සෙම ඔයාට කියන්න ඕන දේ පිළිවෙලට තියන්න ගොඩාක් දිගට යන්නත් එපා. ගොඩාක් කෙටියෙන් කියන්නත් එපා. ඒ කියන්නේ වචන පහකින් right පහෙන් කියලා ඒ වචන sentence එක ඉවර කරන්නත් එපා. එතකොට ඒක professional මදි, formal මදි. එහෙම කරන්නත් එපා. එහෙම නැතුව එන දිගට ගොඩාක් දිගට ලියන්නත් එපා. එතකොට මෙතන වෙන්නේ මේක formal මදි short වැඩි වුණා. මෙතන වෙන්නේ මේක තේරුම් ගන්න අමාරුයි. ඒ flow එක අල්ලගන්න අමාරුයි reader ට. ඒකට එයා මෙන්න මේ මැද හරියට ඒක අතල්ලා දානවා මේක තේරුම් ගන්න අමාරුයි. නැත්නම් දෙපාරක් තුන් පාරක් කියවන්න ඕනේ. So මතක තියාගන්න මේක ඔයාගේ word count එක sentences වල word count එක balance කරන විදිය තමයි මේ structure and concision එකෙන් අපි කතා කරන්නේ. ඔයා ඒක කොහොමද කල්පනා කරලා ලියන්නේ? ඔයාට කියන්න ඕන එක අර මුල් කියපු දේවල් එක්ක මේව follow කරන ගමන් ඒ වචන use කරන ගමන් ඔයා කියන්න ඕනේ දේ solid sentence එකකින්. line එකමාරක දෙකමාරක වගේ line එකකින් line දෙක තුනකින් ඔයා කියන්න ඕනේ දේ හරියට පැහැදිලිව කියනවා. මේක තමයි අපි concision and structure කියලා කියන්නේ. words මොනවද use කරන්න ඕනේ? ඒ ඔක්කොම බලපානවා මේක ඔයා වැරදි words use කරොත් සමහර විට ඒක ගොඩාක් කෙටි වෙන්නත් පුළුවන්. ගොඩාක් දිග වෙන්නත් පුළුවන්. so මතක තියාගන්න මේ balance එක. හැම sentence එකක්ම line දෙක තුනකට වඩා එහෙට මෙහෙට යවා ගන්න එපා. කියන්න ඕනේ දේවල් මේ ගාන මේ line ගාන අතරතුර තියාගෙන පුළුවන් තරම් ලියන්න. එතකොට කියවන කෙනාට ඒක ලේසියි. එයා ඉක්මනට කියවනවා. එහෙම කියවන්න හම්බ වෙනවා කියලා කියන්නේ රීඩර් කැමතියි ඒකට. දැන් ඔයා කියන දේවල් ගොඩක් තේරෙනවා. පළවෙනි පාරෙන්ම ඔළුවට යනවා. ඒ කියන්නේ ඔයා මේ ස්ට්‍රක්චර් එකේ කන්සිස්ටන්ට් පාර්ට් එක ඔයා හරියට කරලා තියෙනවා. මොකද ගොඩාක්ම දිගත් නැහැ, ගොඩාක්ම කොටත් නැහැ. හරියට කියන්න ඕන දේ කියලා හරි වචන ගානකින් වචන කවුන්ට් එක ඔයා බැලන්ස් කරලා ඒක ස්ට්‍රක්චර් එක හදලා තියෙනවා අපේ බොඩි එකේ. so ඒකට තමයි අපි මේ third point එක ගැන අපි කතා කරේ structure and concision කියලා. හරි. දැන් අපි කතා කරන්න යන්නේ හතරවෙනි. එහෙම නැත්නම් අන්තිම පොයින්ට් එක මේ academic language එකේ improve කරගන්න ඕන දේවල් වලින් grammar. grammar කියව ගමන් ඔයා දන්නවා මොකද්ද වෙන්න ඕනේ කියලා. ඔයාගේ assignment එකේ grammar perfect වෙන්න ඕනේ. කිසිම හේතුවකට බය වෙන්න දෙයක් නැහැ grammar කියව ගමන්. ඔයා English fluent නැතුණත් ප්‍රශ්නයක් නැහැ. පළවෙනි දේ ඔයා proof read කරන්න ඕනේ. proof read කරනවා කියන්නේ ඔයාගේ assignment එක ඔයා නැවත වරක් කියවන්න ඕනේ. කිහිප වතාවක් කියවන්න ඕනේ. එතකොට තමයි ඔයා දකින්නේ ඔයා නොදැනුවත්ව කරපු typo grammar issues. සමහරවිට ඔයා grammatically දන්නවා මොකද්ද ලියන්න ඕනේ කියලා. හැබැයි ඔයා ලියනකොට මොනවා හරි අතපසු වීමකින් මොනවා හරි වචන දෙකක් මිස් වෙලා නැත්නම් වැරදි වචනයක් සජෙස්ට් වෙලා දාලා අප්ඩේට් කරලා දෙනවා. හැබැයි ඔයා proof read කරාම ඔයා ඒක දැකලා ඔයා notice කරලා ඒක හදනවා.
මතක තියාගන්න හැමතිස්සෙම ප්‍රූෆ් රීඩින් කියලා කියන්නේ ඔයාගේ assignment එක ඔයා නැවත වතාවක් කියවන එකට. සේම කියවන්න දෙපාර තුන් පාර කියනකොට ඔයාගේ අතින් වෙලා තියෙන වැරදි ඔයා ඉබේම හැදෙනවා. මොකද ඔයා දකිනවා මෙතන වැරද්දක් මම කළා. මෙතන ග්‍රැමර් වැරදි. මෙතන වචන දෙකක් මම මිස් කරලා තියෙනවා. සෝ හැම දෙයක්ම ඔයා චෙක් කරලා ඒවා හරියට හරි ගස්සනවා ප්‍රූෆ් රීඩ් කරලා ඉවරුනාට පස්සේ. හරි. දෙවෙනි එක තමයි softwares. softwares කියලා කියන්නේ දැන් ඔයා හිතන්න ඔයාට ඉංග්‍රීසි ගොඩක්ම ෆ්ලුවන්ට් නැහැ. ඔයා ග්‍රැමර් මේක හරියට වැරදි කියලා දන්නේ නැහැ. ප්‍රශ්නයක් නැහැ. බය වෙන්න දෙයක් නැහැ. මොකද assignments වල ඔයාට ලයිව් ලියන්න ඕනේ නැහැ. ඒ වගේ සුපර්වයිසර්ගේ ඉස්සරහා assignment එක ලියන්න ඕනේ නැහැ. මොකද ඔයාට ඩෙඩ්ලයින් එකක් දෙනවා. අපි හිතමු 16th December 2025 කියලා. එතකොට ඔයාලට මාස 6ක් රිසර්ච් පේපර් එකක් නම් මාස 6ක් අවුරුද්දක් වෙන්න පුළුවන් මාස 3-4 වෙන්න පුළුවන්. ඒ කාලෙ තුන ඔයාලට ඕන තරම් වෙලාව තියෙනවා ග්‍රැමර් චෙක් කරගන්න. මොකද මේක ඔයාට කෙනෙක්ගේ ඉස්සරහා එකපාරට ලියලා ඉවර කරන්න ඕන දෙයක් නෙමෙයි. අසයින්මන්ට්ස් එහෙම නැහැ. ඒක නිසා ඔයාලට ග්‍රැමර් ගැන කිසිම හේතුවකට බය වෙන්න දෙයක් නැහැ. ඉංග්‍රීසි පුළුවන් වුණත් නැති වුණත් ඔයා හැමතිස්සෙම කරන්න ඕනේ පළවෙනි එක ප්‍රූෆ් රීඩ් කරන දෙවෙනි එක මම කිය software the grammarly කියලා software එකක් තියෙනවා. මේ වගේ softwares ගොඩක් තියෙනවා. අපිට කැමති එකක් තෝරගන්න පුළුවන්. ග්‍රැමර් චෙක් කරන්න. ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ assignment එක අප්ඩේට් කරලා ඉවරනාට පස්සේ මේ software එකට submit කරන්න. ඊට පස්සේ ඔයාලට චෙක් කරන්න ඕනේ මගේ ග්‍රැමර් චෙක් කරලා දෙන්න කියලා option එක ක්ලික් කරන්න. එතකොට ඒගොල්ලොම පෙන්නනවා හරි. මේ තුන්වෙනි paragraph එකේ හතරවෙනි sentence එකේ ග්‍රැමර් වැරදි. මෙන්න මේ වචන දෙක වැරදි ඔයා ලියලා තියෙනවා. ඒගොල්ලොම software එකෙන්ම suggest කරනවා මෙන්න මේ වචන එක ඔයාට use කරන්න පුළුවන් එතනට. මේ විදිහට change කරන්න පුළුවන්. so මේවා use කරලා ප්‍රශ්නයක් නෑ. මොකද මෙතන මේක skill එකක් නෙමෙයි improve කරන්න. ඔයාගේ ලියන විදියේ ප්‍රශ්නයක් නෙමෙයි මෙතන තියෙන්නේ. මෙතන ඔයාගේ language එකේ grammar තමයි ඔයා check කරන්නේ. එතකොට මේ software use කරා කියලා ප්‍රශ්නයක් නෑ. තව ඒක polish කරන්න. so ආයෙ ඒක බලලා ඒක check කරලා ඒක හදාගන්න පුළුවන්. ඔයාගේ English ගොඩක් හොඳ නැති වුණා. ඒක ප්‍රශ්නයක් නැහැ. එහෙමත් නැත්නම් ඔයාගේ යාළුවෙක් හරි ඉන්නවා නම් කලීග් කෙනෙක් ඉන්නවා ඔෆිස් එකේ කවුරු ඉන්නවා නම් ඒගොල්ලන්ට පෙන්නලා ග්‍රැමර් චෙක් කරගන්න. ඔයාගේ ග්‍රැමර් හරියද කියලා බලාගන්න. සමහරවිට ඔයා හිතනවා හරි කියලා. හැබැයි ඇත්තටම ග්‍රැමර් ප්‍රශ්නයක් තියෙනවා. so ඒවත් ඔයා කාට හරි පෙන්නලා ඒ පෙන්නන කෙනාට වැඩි ඔයාගේ assignment එක ලියන්න කියලා නෙමෙයි කියන්නේ. ග්‍රැමර් පොඩ්ඩක් චෙක් කරලා ප්‍රූෆ් රීඩ් කරලා මට කියන්න මට මිස් වෙච්ච මොනවා හරි මේ ග්‍රැමර් වල ප්‍රශ්නයක් තියනවාද කියලා චෙක් කරලා බලලා කියන්න පුළුවන්. so ඕක තමයි ওই දෙක තමයි ග්‍රැමර් වල අපිට කරන්න තියෙන්නේ ප්‍රූෆ් රීඩ් කරන්න අනිවාර්යයෙන්. ඊට පස්සේ software හරි තව කෙනෙක් third party එකක් කරහා කියවලා බලන්න. ඔයාගේ ග්‍රැමර් වල කියවලා බලන්න කියන්නේ ග්‍රැමර් විතරයි. ග්‍රැමර් චෙක් කරගන්න ඔයාගේ family member කෙනෙක් හරි කාට හරි කියලා. so එතකොට ඔයාගේ ග්‍රැමර් පාර්ට් එක හරි. ඔයාගේ assignment එකේ academic language එක improve වෙන්න ග්‍රැමර් අනිවාර්යෙන් බලපානවා. ග්‍රැමර් වලට ලකුණු අඩු කරගන්න එපා. මොකද ග්‍රැමර් කියන්නේ skill එකක් නෙමෙයි. ඔයාගේ talent එකක් නෙමෙයි මේක ඇවිල්ලා. මේක ඇවිල්ලා ඔයාගේ නිකන් ෆොලෝ කරන්න ඕන දෙයක් විතරයි. හරියට ග්‍රැමර් තිබ්බනම් ඔයාලට කිසි ප්‍රශ්නයක් නැහැ. ඒක තමයි අපේ 4th point එක. හරි. අපි දැන් දේවල් හතරක් ගැන කතා කරා academic language එකේ මොනවද focus කරන්න ඕනේ කියලා. පළවෙනි එක තමයි formal. ඔයා formal වෙන්න ඕනේ. ඒ කියන්නේ ඔයා third party language එක use කරන්න ඕනේ. ඔයා කතා කරන භාෂාවෙන් නෙමෙයි ඔයා assignment එක ලියන්නේ. මොකක් හරි presentation එකක් කරන විදිහට නෙමෙයි ඔයාගේ assignment එක ලියන්න. නැත්නම් කාත් එක්ක යාළුවෙක් කතා කරන විදිහට නෙමෙයි ඒ language එක හසුරවන්නේ ඔයාගේ assignment එක. ඒක තමයි අපි කතා කරේ formal කියලා. හැමතිස්සෙම professional manner එකකින් තමයි ඔයාගේ tone එකකින් තමයි ඔයාගේ assignment එක ලියන්න ඕනේ වචන use කරලා. දෙවෙනි එක තමයි objective. අපි ඒ ගැන කතා කරා clarity and precision. ඒ කියන්නේ ඔයා කියන්න ඕන දේ හරියට clearly තියෙන්න ඕනේ. එකපාරින් ඒක කියවන කෙනාගේ ඔළුවට යන්න ඕනේ. ඒ sentence එක දෙපාරක් තුන් පාරක් කියවනවා කියන්නේ ඒක ඔළුවට යන්නේ නැහැ. ඒ කියන්නේ ඔයාගේ මේ sentence එකේ මොනවා හරි මදිකමක් තියෙනවා. so මතක තියාගන්න clarity එකයි අදාළ precision කියලා කියන හරියට point එකට කතා කරන්න. කියන්න ඕන දේ කිලින්ම කියන්න. ගොඩාක් අර වටේ ගිහිල්ලා word count එක use කරලා අඩු කර ගන්නවට වඩා ඔයා කියන්න ඕන දේ කෙලින්ම කියන එක තමයි precision කියලා කියන්නේ. so objective objectivity යටතේ කතා කරා clarity and precision. ඊට පස්සේ structure and concision. structure and concision කියන්නේ මේ sentences වල තියෙන word count එක ඔයා balance කරන විදිය. ඒක ඔයා smart වෙන්න ඕනේ. හරි මේ sentence එකට මේ වගේ
වචන ප්‍රමාණයක් මම යූස් කරනවා. ගොඩාක් යූස් කරන්න දෙන්නේ නැහැ. ගොඩාක් පොඩ්ඩක් යූස් කරන්න දෙන්නේ. ඒක රඳා පවතින්නේ ඔයාගේ ස්කිල් එක මත. ඔයා දැනගන්න ඕනේ හරි. ස්පේලි දෙකකින් එකමාරකින් මම මේ කියන්න ඕන දේ හරියට කියලා ඉවර කරනවා. ඒක තමයි ස්ට්‍රක්චර් කරනවා කන්සයිස් කරනවා කියන්නේ කියන්නේ. හැමතිස්සෙම මතක තියාගන්න මේ වර්ඩ් කවුන්ට් එක බැලන්ස් කරන විදිය ගොඩක් බලපානවා ඔයාගේ ඇකඩමික් ලැන්ග්වේජ් එක ඉම්ප්‍රූව් වෙන්න. ඊට පස්සේ අන්තිමට ඔයගලන්ට තේරෙනවා ග්‍රැමර්. ග්‍රැමර් චෙක් කරන්න ඕනේ අනිවාර්යෙන් අන්තිම වගේ අසයින්මන්ට් එක උනාට පස්සේ සොෆ්ට්වෙයාර්ස් through මම කිව්වා ප්‍රූෆ් රීඩ් කරන්න හැමතිස්සෙම ග්‍රැමර් තියෙනවා 100% පර්ෆෙක්ට්. මොකද ග්‍රැමර් වලට ගොඩක් වෙලාට ඔයගලන්ට ලකුණු හම්බ වෙනවා. සෝ ග්‍රැමර් කියන්නේ ගොඩක් ඔයාගේ ස්කිල් එකක් නෙමෙයි. ඒක නිසා මේකට ලකුණු නැති කරගන්න එපා. මේක ඕන වෙලාවක ඔයාලට චෙක් කරලා හදාගන්න පුළුවන් දෙයක්. සෝ ග්‍රැමර් චෙක් කරන්න. සෝ මේ ටික ඔයාගේ අසයින්මන්ට් එකේ මේ විදිහට තියෙනවා කියන්නේ ඔයාගේ ඇකඩමික් ලැන්ග්වේජ් එක හොඳයි. ඔයා හොඳ තැනක තියෙනවා කියන එක තමයි. ගොඩක් පුළුවන් තරම් ඕගොල්ලෝ ජර්නල් ආටිකල්ස් පියර් රිවිව් ජර්නල් ආටිකල්ස් ගොඩක් කියවන්න. හොඳ ජර්නල් ආටිකල්ස් කියවන්න. එතකොට මේ ලැන්ග්වේජ් එක ඕගොල්ලන්ගේ ඔළුවට යනවා. ඒගොල්ලෝ වචන හසුරවන විදිය, එතකොට ඒ ලියලා තියෙන විදිය, ඒගොල්ලෝ ස්ට්‍රක්චර් කරලා තියෙන විදිය, කොහොමද ටෝන් එක යන්නේ, මේ හැම දෙයක්ම ඕගොල්ලන්ගේ ඔළුවට යනවා ඔය අසයින්මන්ට්ස් ජර්නල් ආටිකල්ස් කියවනකොට. සෝ ඒ ජර්නල් ආටිකල්ස් වල මේ හැම දෙයක්ම හරියටම ફોකස් කරලා තියෙනවා. මොකද ගොඩක් අපිට වඩා ගොඩක් ඉගෙන ගත්ත මිනිස්සු තමයි ડોක්ටර්ස්ලා තමයි ඕවා චෙක් කරලා පබ්ලිෂ් කරන්නේ. ඒක නිසා මතක තියාගන්න හොඳ ජර්නල් ආටිකල්ස් කියවන්න. ඔයගලන්ට මේ ස්ක්‍රීන් එකේ පේනා වගේ මම තව වචන කිහිපයක් ෂෙයා කරා. මොනවා මේ වගේ වචන යූස් කරන්න එපා. මේ වගේ වචන යූස් කරන්න ඕන හිතන මේ වගේ වචන සෙට් එකක් ඔයගලන්ට පොඩි උදව්වක් වෙයි කියලා වගේ අසයින්මන්ට්ස් කරනකොට. සෝ අපි ඊළඟ වීඩියෝ එක හම්බෙමු. ප්‍රශ්න මොනවාද තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න පුළුවන්. මම ඒවට මේ විදිහට උත්තර දෙන්නම්.